ඒසි පාරවල් කියන්නේ අපි අමාරු පාරවල් එක්ක යන්නේ. 11 ඉන්නේ. 9 දෙන්නේ. මට උඩ අර ගලනවා. පැරල්වේගෙන් අපි ඔන්න අද ඉන්නේ ස්ප්‍රින් වැලි වල. දැන් ස්ප්‍රින් වැලි වල ඉඳලා අපි යනවා තවත් බදුල්ල තියෙන ලස්සන view point එකකට. ඉතින් දියනගලයි මේවැස්සයි view point එකට තමයි අපි යන්න ලෑස්ති. view point දෙකම තියෙන්නේ බලංගොඩ ප්ලාන්ටේෂන් එකේ වතු දෙකක. ඉතින් අපි බලමු ගිහිල්ලා කොහොමද මේ view point එක කියලා. පස්සර පාරේ කිලෝමීටර් 2ක් විතර ඉස්සරහට ගමන් කරාම තමයි අපිට මේ දෙකේ කණුව හම්බෙන්නේ. දැන් මේ දෙකේ කණුව හන්දියෙන් අපි දානවා දකුණු පැත්තට. මේ පාරට කියන්නේ ඉඟුරු කඩුව මාර්ගය කියලා. ඌව වෙල්ලස් කැම්පස් එකට ඉහළින් තමයි මේ පාර ගමන් කරන්නේ. අපි මේ පාර දිගේ ඉස්සරහට යනවා. ඉස්සරහ තියෙනවා හරි අපූර්වට බදුල්ල ටවුන් එකත් එක්කම වටපිටාව බලන්න පුළුවන් හරි අපූර්ව තැනක්. යංගනේ තියෙන හරියට තමයි විහාර ගොඩ කියන්නේ. විහාරයේ ගොඩ වෙච්ච තැන. හරිද? අරේ කයිල ගොඩ කියලා කියනවා. ඒ ටික තමයි ගොඩවල් ටික. ඒතර මේවා මොනවාද මේ පාරුවෙන් ඔරුවෙන් ගියා කියලා තමයි කියන්නේ. හරි ඉතින් හරි ලේසි වැඩක්. ඉතින් අර බදුලෝය අතන කන්දෙන් හරස් කරුවා නේ ඉවරයි. නේ? කෙලින්ම ඊට පස්සේ බොට්ටු යනදී. අයක් ගම්පත්. බදුල ටවුන් එකේ සුපර් මාකට් එකේම යන්න වෙනට. මේ දැන් උනත් හොඳ නැද්ද? ඒක ඩෑම් එකක් ගාලා හරස් කරන්න කියලා. අම්මට සිරි. තරල දෙයක් තියෙන්නේ නෑ. වෙන වතුර යන්න තියවන්නේ නෑ නේ. එතනින් තමයි බහින්නේ. මේක බේසමක් කියලා කියන්නේ බදුල්ල ඇවිල්ලා බේසමක් වගේ කියලා කියන්නේ. වටේම කඳු තියෙන්නේ. මේ මෙතනිනුත් ඔය මැද තියෙන්නේ මේකක් ඒත් ගඟක් එන්නේ ඔය. මේ පැත්තෙනුත් ගඟක් එනවා. මෙහෙනුත් ගඟක් එනවා. අර පැත්තෙනුත් ගඟක් එනවා. ගඟවල හතරක් එකතු වෙන තැන. සුදුවංගෝ තියෙන අන්න අර ටවර් එක තියෙන මේ පැත්ත. සුදුවංගෝ ඒත් view point. ඔය පාරෙන් නේද ගියේ? අර කන්දේ සුදු පාට. ඔය පාරෙන් ගිහලා අපි කොහොනාවල ගියා. මේක පිටිපස්ස තමයි කොහොනාවල. එතනින් එන පාර එනවද අර දුම්හිද ඇල්ල පාරට ආවේද? ඔව්. ඈ පාරක් තියෙන නේද? පාරක් තියෙනවා. ඕක එන්න පුළුවන් ඔයාලා එදවන අර පැත්තෙන් ඇවිල්ලා කන්ද කැටියට ඇවිල්ලා කන්ද කැටියෙන් දාන්න ඕනේ ගල උඩට. ගල උඩින් තියෙන ඔය ලෙජර් වතුර පාර. ඒකේ ගිහිල්ලා ඔය පැත්තෙන් ඇවිල්ලා ඔහොම බහලා මේ කන්දේකතර ටවුන් කීන කැලේ කන්දේකතර ටවුන් එක හරහා සොරණදොට පාරට. එතනින් දුම්හිදට. මට මතකයි කැලේ මැදින් වගේ පාරක් තියෙනනේ. දැන් මෙතන ඉඳලා පහළ බලපුවාම අපිට දකින්න ලැබෙන්නේ ඌව වෙල්ලස්ස කැම්පස් එක. ඒත් එක්කම මේ ඉස්සරහින් අපිට දකින්න ලැබෙන්නේ බදුල්ල නගරය. දැන් මේ බදුල්ල නගරය පිහිටලා තියෙන්නේ ඇත්තටම කඳු වැලල්ලක් මැද. දැන් ටවුන් එකට ඈතින් අපිට කඳු වැටියක් පේනවා. ඉතින් ඕකට කියන්නේ නාරංගල කඳු වැටිය කියලා. ඉතින් දවසක ඔයාලත් මේ බදුල්ල පැත්තේ සංචාරයක් කරොත් මේ ස්ථානයටත් ඇවිල්ලා මේ සුන්දරත්වය දැක බලා ගන්න අමතක කරන්න එපා.
පාරක් තියෙනවා මෙතන 3 කන හන්දියෙන් ගර්නල් මීන් පාරේ යන්න පුළුවන්. නැත්නම් 7 කනකට ගිහලා තව තියෙන අමාරු පාරක්. ඒක යන්නත් පුළුවන්. දැන් පාරවල් දෙකක් තියෙනවා දෙකෙන් කෝකේරි බලමු උඩට යන්න. ඉස්සරලා යන්නේ මේ වැස්සේ. මේ වැස්ස. යම් මෙතනින් ගිහලා මේ යුනිවර්සිටි බංගලෝරේ තියෙන මේ වැස්ස. එතනින් උඩට තියෙන පාරක් ඒකෙන්. අර වංගු 18 වගේ එකක් කියලා මේක. අමාරු පාරක්. ඒකෙන්. ලේසි පාරවල් තියද්දි අපි අමාරු පාරවල් එක්ක යන්නේ නේද රංජය? ලේසි පාරවල් තියද්දි අපි එහෙම අමාරුවේ දාන්න අමාරු පාරවල් එක්ක යන්නේ. රංජය රංජය හැම වෙලේම කියන යනවා යන්න ඕන ඔෆ් රෝඩ් කැඩිච්ච පාරවල් අරම තියෙන්න ඕන. ඒක සුපිරි පාර එක නෑ. යන්න ඕන. ඒක අපි කිය. හවුද වයිසර් නේ? අපි මෙන්න මෙතනින් දකුණට දාන්න ඕනේ අපි යන view point එකට වේවැස්සට. ඉතින් මේ පාර ඇත්තටම මේ සාමාන්‍යයෙන් යන පාරක් නෙමෙයි. වේවැස්සේ පුංචි මහත්තයා බංගලාව මැදින් මේ පාර වැටලා තියෙන්නේ. මේකේ එනවනම් ඇත්තටම වත්තේ අවසරයක් පිට එන්න වෙනවා. මොකද මේක මේ පාවිච්චි කරන්නේ මේ බාහිර අය ගොඩක්. වේවැස්සට එනවනම් අර 3 කණුවෙන් එන්න පාරක් තියෙනවා. ඔයාලා එනවනම් ඒ පාර දිගේ එන්න. මේ පාර භාවිතා කරන්න උත්සාහ කරන්න එපා කියලා විශේෂයෙන් මතක් කරනවා. අපි එන යම් මේ පාර දිගේ ඉහළට බලන්න කොහොමද කියලා. මේ පාර ඉස්සරහට එනකොට අපිට හම්බුණා ට්‍රැක්ටරයක්. මෙන්න ඉස්සරහට ට්‍රැක්ටරයක් තියෙන. එයා ඊට තියෙන තැනක නවත්තගෙන ඉන්නවා. ට්‍රැක්ටරේ බලමු. තියෙන තැනක් නෙමෙයි ඉතින්. එයා හොත් දානවා. අපි මේ පැත්තෙන් ගමු. මේ මෙතෙන් ගන්න බෑ ටැක්ටරේ. කෙලින්ම. දැන් මෙතන බලපුවා මේ වැස්සේ ටී ෆැක්ටරි එක බලන්න පුළුවන්. ඊට පස්සේ අර ඈතින්ම පේනවා ලුණුගොල කන්ද. වියක මේ මෙතන මේ කන්ද මොකද්ද මේ වේවැස්ස උඩින් කෑරගල කඳු පන්තියම එකක්. අර පැත්තේ තියෙන කෑරගල කඳු. මේක තමයි අර මේ තෙල් බැද්ද පැත්තට යන්නේ නේ. මේ අර තෙල් බැද්දේ කඳු වැටේ අර අතන මොකක් හරි කෝවිලක් වගේ එකක් තියෙනවා නේද? කෝවිල තියෙනවා. අර කළු බඹරු ඉන්නවා කියලා කියන මිනිස්සු වැඩි යන්නේ නැහැ. රයිට්. කෝවිලක් තියෙනවා කියන ඔය කැලේ තමයි. අපි ඕකට ගියා මතකද? ඈ ගියා නමුත් ඕකේ වීඩියෝ මොනවක් කරන කාලේ නෙමෙයි. දැන් මේ හරිය මුහුදු මට්ටමේ ඉඳලා ගත්තාම මීටර් 1000ක් විතර උසකින් තමයි අපි ගමන් කරන්නේ. දැන් බලංගොඩ පුද්ගලික වැවිලි සමාගමෙන් තමයි මේ වේවැස්ස වතුයාය පාලනය කරන්නේ. ඉතින් ඇත්තටම මේ පාර ඉහළට යන්න ගොඩක්ම අමාරුයි. දැන් මෙතන ඉඳලා ඇත්තටම මේ මාර්ගයේ ගමන් කරන්නේ මේ කඳු වැටිය දිගේ ඉහළට. දැන් මෙතන ඉඳන් අපි ඉස්සරහා බලපුවාම අපිට මේ ඉහළින්ම පේන කඳු මුදුන දක්වාම මේ මාර්ගය වැටිලා තියෙනවා. ඉතින් මේ මාර්ගයේ තියෙන විශේෂම දේ තමයි පොඩි දුරක් තුල වංගු 21ක් තියෙනවා. අපි බලමු ඉස්සරහට කොහොමද අපිට මේක තරණය කරන්න වෙන්නේ කියලා.
දැන් මේ අපි පළවෙනි වංගුව තමයි අරගත්තේ. මේ හැම වංගුවක්ම නම්බර්ස් කරලා තියෙනවා. ඒතකොට මෙතන දැන් අඩි 3110ක් උඩට ඇවිත් වෙනවා. මෙතන බෝඩ් එකක් තිබිලා තියෙනවා. මෙතෙන්ද මේ පේන හැම පැත්තක්ම මේ වගේම කඳු මුදුනක්ම මේකේ නම් කරලා තියෙනවා. දැන් ඒක මැකිලා ගිහිල්ලා. දැන් මේ පැත්තෙන් මේ නකල්ස් කඳු පන්තියේ පව මෙහෙට දැක බලා ගන්න පුළුවන්. මෙන්න මේ පැත්තෙන් තමයි පාර උඩට තියෙන්නේ මේ වංගු ටික. ඔය 6 ඇක් විදියට උඩට යන්න තියෙනවා. පළමු උඩට ගිහිල්ලා කොහොමද කියලා. මේ වේවැස්ස වතුයායත් පිහිටලා තියෙන්නේ නමුණුකුල කඳු වැටියේ නැගෙනහිර අන්තයට වෙන්න. 1870 තමයි මේ වත්තත් මුලින්ම ආරම්භ කරලා තියෙන්නේ. දැන් තේවතු ගත්තාම ඇත්තටම යන්න පුළුවන් හැම තැනකම මාර්ග පද්ධතියක් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඒක මේ තේවතු පරිපාලනය කරගන්න ගොඩක්ම පහසුවක් වෙලා තියෙනවා. ඉතින් මේ පාරේ තියෙන විශේෂම දේ තමයි හැම වංගුවක්ම 3-4 පාරක් රිවර්ස් කරලා තමයි උඩට යන්න තියෙන්නේ. ඉතින් ඒ තරම්ම දුෂ්කර මාර්ගයක් තමයි අපි මේ තරණය කරන්න. කෙල්පත් දොරුව අලුගල් සෙට් එක පේන්නේ. වැව් පේනවා මයියන් සයිඩ් එකේ. මේ කෙලින් ඇඟිල්ලක මෙතන පේනවනේ. වැව් සෙට් එක. අර වනාසිමල පිටමාරුව අපි අර දා යද්දි. ඔව් අර ඔයාලා හෙට බහින්නේ අන්න අර පැත්තේ හරිද? අර පැත්තේ කළු කැලේ පැත්ත. කළු කැලේ ඔයදී කළු කැලේ. මොට්ටමලේ. කළුගලනේ. ini mau pulang. Ini dekap kan? Ini dekap. Mata udah galeno. Ini kain kalau nggak? Kain kan deh. Ani kan dia malah lagi. Kau mau ngain kerla. අර පැත්තෙන් පේන්නේ ඔය මේ අර නුවරඑළිය සයිඩ් මහ ඒ පැත්තනේ. හයිපරස් ඔය පැත්තේ සයිඩ් එකනේ. අපි දැන් එහෙට යන්න ඉන්න ඔන්න ඔය පාරේ. ඔය පැත්තෙන්. කළු කැලේ පැත්තෙන්. 9 වෙනි වංගුවට ඇවිල්ලා තියෙන්නේ. බලන්න මෙතන තියෙන මේ වංගුවට ගහලා තියෙන බැම්ම කොච්චර උසයිද කියලා. ගල් ඔක්කොම පළලා තමයි හදලා තියෙන්නේ. සිමෙන්ති නේ ගලින් ගලට තියලා හදලා තියෙන්නේ. මෙතන උඩ තියෙන වංගුව. ඔය වංගුවට අපි යන්න ඕනේ. ඔය පැත්ත හරිනේ. අපි 11 ඉන්නේ. 11 ඉන්නේ. අපේ බන්දි. ලේසි. පාස් වෙන්න යන්නේ ඊළඟ පන්තියට.
15 වෙනි වංගුව ටිකක් අමාරුයි. මොකද මේ මෙතන හැරෙන තැන ටිකක් අමාරුයි. වංගුව ළඟ හැරෙන්න තියෙනවා. වංගු 12ක් උඩට ආව අන්න තව වංගුවක් තියෙනවා ටිකක් දුරින් තියෙන මේ වංගුව. අර වෙන්න ගස් ටික තමයි මේ තියෙන්නේ. අපිට අර පහලෙන් පෙනිච්ච දෙන්නේ. මේ වංගුව එන ගේන්දර වංගුවට. ඔව්. ඈ? අමාරු අන්තිම වංගුව 19. 9. 20ක් කියලා. වැඩි වෙයි මටත් තිබුණා. තරහක් ඒව නෑනේ. වා තරහ එයත් එක්කද මයිත් එක්කද? වා තරහ එයත් එක්කද මයිත් එක්කද? තව බස්සට ගන්න කියන්නේ. ආයි මේක මම ස්විට්සර්ලන්ඩ් යන්නත් එපා. ඒක නිසා වැඩි පරිස්සමෙන් ආවේ උඩින්ම පරිස්සමෙන්. සුපර්. යා. අමාරු පාරෙන් වද අවුලක් නැහැ. ඒක නෙමෙයි හදලා තියෙන්නේ. දාන්නේ පෙව්තු. ස්විට්සර්ලන්ඩ් ඉඳන් ආපු ගමනේ මේ වාගේ එක්ස්පීරියන්ස් එකක් හම්බුනේ මෙච්චර අමාරු පාරක් අහුන්නේ නෑ. ඔව්. මේ කියන්නේ මේ වගේ මෙහෙම ගල් එක්ක මෙහෙම උස පටු පාරවල් තිබ්බට මේ වගේ දැන් මේකේ තියෙන උසයි වංගුවයි වංගු ළඟ. වංගු ළඟ 360ම හැරෙනවා. ඊට පස්සේ මේ එන කල්ලුටි යන්න තියෙනවනේ. ඒ ටික ඔක්කොම මෙතන මික්ස් එකක් තියෙනවා ඇත්තට. තව වංගු තියෙනවද? තව තියෙනවා. තව තියෙනවා. ළඟ වගේ අර වගේ ළඟ වුණා ඔය වගේ දුරින් දුරින්. මෙතන වංගු 12ක් තිබ්බ එක ළඟ ළඟ. අර ටික මෙහෙම පාර සෙට් කරලා දෙනවද කලින්? නෑ ඒක තමයි කිව්වේ. ඔක්කොම ලංකාවේ වෙන්න ඕනේ එහෙම පාර සෙට්. පරිස්සමෙන් එන්න ඕන දැන් ස්විට්සර්ලන්ඩ් යන්නත් බෑද? උතර පොඩ්ඩක් මේ ඈ? අක්කේ බලන්න ඔය පැත්ත පල්ලම හොඳයි කියලා. අයිනේ වගේ. ජොග්ගාල වැටෙනවා ඉස්සෙල්ලා. අඩුයි යෝගා. අඩුයි. අපි හොටන් තැන්නේ හෙව්වා නේද යෝගා? මල් පොස් දෙනවා ඈ. එහෙමද? ඔව් එන්න වටෙන් එන්න. නැත්නම් මේ පාත් වෙලා එන්න. ආවුණා සෝනේ. පොඩි කැලරේ මේ ඒක පොඩ්ඩක් ඔයා හැරුණා වැඩි වා. ඌ පෝස් දෙනවා. එහෙමද? දැන් ඉස්සෙල්ලා මේ එකක් ඉස්සෙල්ලා වෙන්න ඊට පස්සේ අනිත් එක ඉස්සෙල්ලා වෙන්න ඕන. තා චුට්ටි ඉගිලනවා ඒක. යන්නේ ඒකත් උස්සලා නේ. මේ මේන් මේන් ඒ බ්‍රෝ ෆ්ලයි ඩෝන් එක ඔන් කරන්න. දැන් මේ ගමනේ අපිට හම්බිච්ච ලස්සන තැනක් තමයි මේ ස්ථානේ. ඉතින් අපේ කට්ටිය මෙතන ඡායාරූප ටිකක් අරගෙන තමයි අයත් ගමන පිටත් උනේ. දැන් මේ මාර්ගය වැටලා තියෙන්නේ කඳු වැටිය දිගේ ඉහළට. ඉතින් ඇත්තටම මේ වේවැස්ස වතුයායේ ඩිවිෂන් 5ක් තියෙනවා. টොප් ඩිවිෂන් එකේ තියෙන තේදලු ෆැක්ටරිය දක්වා අරගෙන යන්න තමයි මේ මාර්ගය නිර්මාණය කරලා තියෙන්නේ.
දීලා හද උපාරන්නේ. ඔව්. වැඩිම මහන්සි වෙන්න මේක. සම්දු කප ඒ කියන්නේ පොඩි දුරකින් ලොකු උසක් උඩට එනවනේ. උඩට එනවා. අපි 3100 හිටියේ බල මේ කියන්නේ මේ අඩි වලින් මම 5000 විතර එනවා උඩට. අපි මෙතනින් වමට දාන්න ඕනේ. මේ පාරෙමුත් එන්න පුළුවන් නේ. ඔව් මේ පාර තමයි ලේසි පාර. මේ පාර තමයි ලේසි පාර. අපි මේකෙන් ආවා. මේ පාරේ මේ එක්ස්පීරියන්ස් එක ගන්නත් එක මේක මාරම එක්ස්පීරියන්ස් එකක්. ලොකු උසක් එන්න පුළුවන් කෙටි දුරකට. අපි මේ වේවැස්ස වත්තේ ඔන්න ඇවිත් තියෙන්නේ টොප් ඩිවිෂන් එක නේද වියක? টොප් ඩිවිෂන්. ළඟම තියෙන කන්ද තමයි ඔය තෙල්බැද්ද වත්තේ තියෙන කැරගල. මේ මෙතන පේනවනේ. ඔය view point එකත් එක්ක තියෙන. ඊට පස්සේ මේ තියෙන්නේ සම්පූර්ණ රේන්ජ් එකම මඩොල්සිම රේන්ජ් එක තියෙන්නේ. මේක කළු කැලේ දක්වා යනවා. ඒකට ඔය මඩොල්සිම අර ITN කුළුණු තියෙන්නේ. ඊට අමතරව මහදෝව ෆැක්ටරියත් එක්ක මේ පැත්තේ ආවම ලුණුගල කන්ද තියෙනවා. මේ ලුණුගල කන්ද ඈතින් පිටිපස්සෙන් පේනවා මේ ඌව පළාතයි නැගෙනහිර පළාතේ සීමාව තියෙන ගෝවින්දහෙල වෙස්ට්මිනිස්ටර් හැබැයි කියන්නේ අර මෙන්න මේ හරියෙන් පේන්නේ නේ. ඊට පස්සේ මරගල කන්ද තියෙනවා මොණරාගල අයිති මරගල කඳු රේන්ජ් එක තියෙනවා. මේ පැත්තට එන්න බුත්තල සයිඩ් එකෙන් පැල්ලත්ත ඒ පැත්තට වෙන්නකම් පේනවා. දැන් අපිට මේ මෙතන පොඩි නිකන් අර කඳු දෙක මැදින් තියෙන නිම්නේ වගේ තියෙනවා පස්සර ටවුන් එක නේ. ටවුන් එක. එතකොට මෙතන අපිට මේ පහළ පේන ෆැක්ටරි දෙකක් බලන්න මේ පුළුවන්. පහළ ෆැක්ටරිය තියෙන්නේ වේවැස වත්තේ ෆැක්ටරිය. ඒක මේ ඇවිල්ලා යූරි ෆැක්ටරිය. ඊට පල්ලෙන් තියෙන අර පළස් සභාවෙන් කරන කළමනාකරන මධ්‍යස්ථානේ ඔය ට්‍රේනින් සෙන්ටර් ඒකේ නතර වෙලා ඒව කරන අර ඔහිය තියෙන්නේ. ඔහිය තියෙන වගේම එකක් තමයි තියෙන්නේ. ඊට එහා පැත්තෙන් පේන පතල් ටිකක් නේ. අර පස්සර පැත්තෙන් ඇවිල්ලා තියෙන පාරින් ආවම තියෙන ඔය පතල් තියෙන. ඒ සයිඩ් එක තමයි පේන්නේ. ඔය උතනට චුට්ටක් පල්ලෙන් තියෙනවා මේ දියැල අරුදුණු වැල්ල කියලා. අරුදුණු වැල්ලනේ. එතකොට දැන් අරුදුණු වැල්ලත් එක්කම මේ පැත්තට ආපුවාම තමයි අර මේ තව තියෙන කොහොනාවලට ඉහළින් තියෙන මැදවල ගමයි ගැරන්ඩි ඇල්ල තියෙන්නේ. ගැරන්ඩි ඇල්ලයි අර අත්තන මේ තියෙන්නේ අර මඩුගස්තලා කුඹුරු ටිකනේ. ඔයාලටත් පුළුවන් දවසක මේ වේවැස්සට ආවොත් මේ හැබැයි අපි අර ආපු පාර නම් එන්න බෑ. එන්න බෑ අමාරුයි. ඔව් ඒකේ එන්න එපා අමාරුයි. අනිත් එක මේ ඒක එනවනම් වත්තෙන් මේ පර්මිෂන් එකක් කරේ අරගෙන එන්න ඕනේ. දැන් අපි පහලට යන පාර තමයි ඔය හැමෝම යන පාර. පහලට යන පාරේ ඔයාලට පුළුවන් මේ වේවැස්සට එන්න. අපි වේවැස්සෙන් පස්සේ යමු දියනගල. එහෙනම් යමුද? යමු. টොප් ඩිවිෂන් එකේ ලයින් මැදින් තමයි මේ පාර වෙලා තියෙන්නේ. මේ විශේෂ එකක් තියෙනවා පෙන්නන්න මේ මෙතන තියෙනවා තට්ටු දෙකේ ලයින් ටිකක්. මේවා මේ සුදු ජාතිකයෝ කාලෙම හදපු පරණ ලයින් ටිකක්. ටිකක් අඩුයිනේ මේ වගේ ලයින් දකින්න. දැන් මේ පාර අපි ওই සෙල්ල ගන්ධාරා තුනේ කනුවට යන්න තියෙන්නේ. දැන් මේකේ තමයි ඇත්තටම එන්න ලේසිම පාර. ඉහළට එනවා නම් වේවැස්සට එනවා නම් දැන් මේකේ පහළට බහැලා අපි ආපහු වම් පැත්තට හැරෙන්න ඕනේ දියනගලට එන්න.
ඉස්සරහට බෑගෙන ආවා. මෙතෙන්ෙන් තමයි අර තුනේ කණුවේ ඉඳලා ඇවිල්ලා සෙල්ල කන්දට හැරෙනවා. දැන් අපි මෙතනින් වම් පැත්තට යන්න ඕනේ. මේ දියනගලට යන්න. ඔව්. දැන් අපි ආපහු එන්නෙත් මේ පාරෙම. ඔව් එන්නෙත් මේ පාරෙම. දැන් දියනගල ගිහින් ආපහු මේ පාරෙම එන්න ඕනේ පහළට. ඔතනින් අරන් වැරෙන අතන ඉස්සරහට ගිහලා අරව. අරකට දෙන්නේ උස්කාල. කියන්නේ එහෙම නලත්ත ගන්න නැහැ. ගන්න. මෙහෙරි තව ගන්න. මේ තමයි මේ ගැනල් පින් ෆැක්ටරි එක. දැන් අපිට මේ දියනගල ෆැක්ටරියක් හම්බෙන්නේ නැද්ද? නෑ දිනකල ෆැක්ටරි නෑ. මේ පැත්තේ තේ එවපු මේ තේ පෙට්ටිය එවපු අර කේබල් එක තියෙනවා ඉස්සර ඒ කාලේ. මේ ෆැක්ටරිය වැඩ කරන ෆැක්ටරි එක. අපි මේ ගැනල් පින් ෆැක්ටරි එක ළඟ පොඩ්ඩක් නතර කරා. දැන් මෙතනින් මෙන්න මේ පැත්තෙන් පිටිපස්සෙන් තියෙන පාර. ඒ පාර දිග තමයි දියනගලට යන්න ඕනේ. වාහන ටික මෙහෙම නැමෙත්තුව මෙතන ෆැක්ටරි වටේටම ලයිම් ටිකක් තියෙනවා. මේ තේරෙනවද? ලයිම් ටිකක් තියෙනවා. අතන තියෙන පොඩි වෙල්ෆෙයාර් ෂොප් එකක්. මේවා තමයි ඉස්සර දලු ආපු ඒ කියන්නේ දලු ෆැක්ටරියට ගේන්න හදපු ඒවා මේවා. මේවට කියන්නේ ඒ කියන්නේ කේබල් වලින් එනවා කේබල් චේන් එකක් තියෙනවා. ඒ චේන් එකෙන් එනවා දලු ෆැක්ටරි එකට. කොහේ නන්ද ඇවිත් තියෙන්නේ? ඒ කියන්නේ එක ඩිවිෂන් තියෙනවා නේ. ඩිවිෂන් කෙම උඩ තියෙන ඩිවිෂන් ඉඳලා දලු වෙන්නේ කේබල් දිගේ. ඒ වෙලාව මේ ෆැක්ටරියට එන්නේ ඒ වගේ දිගේ තමයි මෙතන දලු. අපි ගැනල් පින් ටී ෆැක්ටරි එක ගාව ඉඳලා දැන් ඉහළට යන්නේ. දැන් ඇත්තටම මේ ගැනල් පින් වතුයායේ උඩ තියෙන දියනගල ඩිවිෂන් එකට තමයි අපි යන්නේ. දැන් ওই දියනගල ඩිවිෂන් එකේ තමයි අපි යන ওই view point එක තියෙන්නේ. මේ තමයි දියනගල දක්වා දිව යන පුද්ගලික බස් රථය. ඉතින් ඇත්තටම මේ වගේ දුෂ්කර වතුවල මේ විදියට හරි මේ වගේ ජීවත් වෙන අයට ප්‍රවාහන පහසුකම් දෙන එක ඇත්තටම ලොකු දෙයක්. දැන් ඇත්තටම ගොඩක් අපේ වීඩියෝ බලන කට්ටිය අහනවා එයාලගේ වාහනෙකුත් අරගෙන අපිත් එක්ක එන්න. ඉතින් ඇත්තටම අපිත් කැමති අවස්ථාවක් එයාට දෙන්න. නමුත් මේ වගේ දුෂ්කර පාරවල් වල අපි වාහන ගොඩක් අරගෙන ආපුවාම මෙන්න මේ වගේ ගැටලුවට මුහුණ දෙන්න වෙනවා. ඉතින් ඒ නිසා තමයි අපි පුළුවන් තරම් වාහන අවම ප්‍රමාණයක් මේ ගමන් වලට සහභාගී කරගන්න බලන්නේ. ටර්පන්ටයින් කැලේ ඇතුලෙන් ඇවිල්ලා අපි ඔන්න ආපහු ආවා ඒ වත්තට. දැන් අර ටර්පන්ටයින් කැලේ තිබ්බ හරිය කල් ගොඩක් වැඩි. ඒ හින්දා මේ කට්ටිය ඒ කාලේ තේවවනකොට ඒ කොටස අතෑරලා දෙනවා. අතෑරලා තමයි ගස්වල දෙන්නේ. මේ පැත්තට ආවට පස්සේ ඔන්න අර පරිසරය වෙනස් වුණාට කූල් ගතියක් ආවා. මේ මෙතන මේ ඇල්ල රොක් එකනේ. ඔව් ඇල්ල රොක්. අර පැත්තට එන්න පූනාගල සයිඩ් එක. නාය බැද්ද ඊට පස්සේ අර පැත්තේ කුඹල්වල මේ පැත්ත පිටු මේ නෝරලි පැත්තනේ. රේන්ජ් එක. එතනින් පේනවා ඒ නමනුකුල අර ටවර් ටික මේ මලේ. තමයි. ස්ප්‍රින් වැලි වත්ත තමයි අර පැත්තෙන් තියෙන්නේ.
මෙන්න මෙතන අර පේනවනේ අර උඩ කැලේ කෙළවරට මෙනකන් ඩිවිෂන් එකක් තියෙන තේ බවල දැන් අපි ඉන්නේ දියනගල ඩිවිෂන් එකේනේ දියනගල ඩිවිෂන් එක. දැන් ඔය තමයි දියනගල ඩිවිෂන් එකේ කෙළවර මොතන තමයි ඔය view point එක තියෙන්නේ මේ පැත්තෙන් ආවොත් ඇත්තටම පුංචි දුරයි නමුණුකොළ කන්ද මුදුනට නගින්න තියෙන්නේ දැන් ටීපීඑක්ස් එක ගාව ඉඳලා අපි සෑහෙන දුරක් ඉහළට ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මෙතන මුණ ගැහෙනවා අපිට Y ජන්ක්ෂන් එක. මෙතනින් අපි වම් පැත්තට තියෙන පාර දිගේ තමයි ඉහළට ගමන් කරන්න ඕනේ. ඇත්තටම දැන් මෙතන ඉඳලා තමයි මේ මාර්ගයේ නැග්ම ගොඩක්ම වැඩි. මේ view point එක නේද අර පේන්නේ? ඔව් ආන්න. මෙන්න මෙතෙන්ද පේනවා view point එක සමහත් එක. අර පේන්නේ අතන. අර මැද තියෙන්නේ එන්න මෙතන තියෙනවා මේ ওই නිල් මිනියල්ල කියලා. මේක අර හොඳට වැස්ස තියෙන කාට තමයි සක්‍රිය වෙන්නේ. අර තේ කැල්ල මැද මෙතන මේ බෙන්ට් එකට පුළුවන් ওই දිය ඇල්ලයි ඒත් එක්කම view point එකයි නමුණුකුල කන්දේ টොප් එකයි ඒ ටිකම බලන්න පුළුවන්. දැන් අර තේ වවපු කෑල්ලෙන් ඉඳලා පොඩි දුරක් තමයි කැලේ තියෙන්නේ. බොහොම පොඩි දුරක් පයින් යන්න තියෙන්නේ නමුණුකුලට යනවනේ. ඔන්න අර ගැප් එක දැන් පේනවා. ඒක ගැප් එකක් කියන්නේ නැත්තලම ඉන්නේ තියෙන්නේ. ඒක අනුවකට බෑවුමක් වෙනවා. දල බෑවුමක් අර ගැටි. ඒකෙන් තමයි ඔය නිල්මිනි දියැල්ල කඩාගෙන හැලෙන්නේ. මේ වතුර ඔක්කොම යන්නේ කෙලින් ස්පින් වැලි පැත්තේනේ. ඔව් ඒක බදුලුවට යන බදුලුවට යන්නේ. අට්ටිය ගොඩක් එළියට ඇවිල්ලා බලන්න ඉන්නවා. මොකද මේ වාහන ටිකක් යනකොට මේ පැත්තට එනවා අඩු ඇතින්. තවත් මට හිතන විදිහට කිලෝමීටර් 2කට වඩා ප්‍රමාණයක් යන්න තියෙන ඉහළ. උඩට ගියාද? කොච්චරක් යන්න ඕනද මෙතනද? යන්න ඕනේ පොඩ්ඩක්. කිලෝමීටරයක්? ඒ වගේ යනවා. ඔක අල්ලන් ඉන්න. හරියට ඒත් කරන්න. මොනවා දඬුවම දීලා දී. ආයෙම දෙන්න. හලෝ මාත්‍යා. ටිකට් ගන්න ඕනේ. ටිකට් එක ගන්න. ටිකට් අර ඉස්සරහින් ගන්න දී. ආයෙම කීයක් ගන්නද? 150ක් ගන්නවානේ. එතනින් උඩට ඇත්තටම බයික් එකකටවත් යන්න දෙන්නේ අර වත්තේ අපි අවසරයක් අරන් ආපු හින්දා අපිට ඉහළට යන්න අවසරයක් හම්බුණා. පවුල් කීයක් විතර ඉන්නවද මේ? 300ක් විතර. ඔක්කොම වත්තේ වැඩ කරනවා. ඉස්කෝලයක් තියෙනවා. බඩු ගන්න කඩ තියෙනවද? පොඩි පොඩි ඒවාට. ඒ කියන්නේ මාසේ පඩි ගත්තාම බඩු ගේන්න යනවා. මෙතන ඉස්කෝලේ දාලා නැත්නම් පල්ලට දැම්මද ඉස්කෝලේ? පල්ලට දැම්මනේ. එහෙනම් ගිහලා එන්න. බාහන වල එක දැකලා නේ. වාහනයක් එන්න පුළුවන් උපරිම තැන තමයි මෙන්න මෙතන. මෙතන මේ අපි වාහන ටික දැම්මා. මෙතන
තේ දළු එකතු කරමු තැනක්. මෙන්න මෙතනින් තියෙනවා පඩි පෙලක්. මේ පඩි පෙල දිග උඩට යන්න ඕනේ. අපි ආපු පාර තියෙන මොහොම කන්ද දිග ඇවිල්ලා අතන තමයි ඉස්කෝලේ තියෙන්නේ. එතන ගේට් එක තියෙන එතන ඉඳලත් කිලෝමීටර් එකමාරක් විතර ආවනේ. එහෙ තේ නැද්ද? නෑ. ඉතාලියේ තේ තියෙනවද? ඒ කියන්නේ තේ වැවෙනවා? ඔයාලට ආපු රූට් එකේ හම්බුන්නේ නැද්ද තේ තියෙන පැති? රූට් එක හම්බුන්නේ නැහැ. රසියාලු මෙහෙම ස්පෝට් කරලා ගොඩක් තියෙනවා. තව ඉස්සරහට වැවේ. එන්න රස්නේ වෙනුනේ. ඒ පැත්තේ? ඔව් ඉතින් යුරෝප් සෑහෙන. දැන් අපි ගිය කාලේ වගේ නෙවෙයි දැන් නේ. රස්නේ වැඩි? ඔව්. එහෙම වැඩි. අයිස් දිය වෙලා. ග්ලාසිය දිය වෙලා. ඒතකොට ඒ කාලේ වගේ තිබ්බ අයිස් කඳු තිබ්බ කඳු වල දැන් නැද්ද අයිස්? දිය ග්ලාසිය තියෙනවා. සෑහෙන පොඩි වෙලාද? ඒ කාලේ පළාතක් වහගෙන තිබ්බ ග්ලාසිය. ඔව්. දියලා. ඒ කියන්නේ ගෝලීය උෂ්ණත්වය වැඩි එක තමයි නේ. ඒක තමයි ස්නෝ කරන අඩුයි. ඉස්සර වගේ කඳු වලට ස්නෝ වෙනකොට දැන් වැස්ස වැටෙනවා. ඔය ඇල්ල රොක් එකේ. දැන් ඇල්ලේ කිව්වට බලන්න කොච්චර ගොඩක් පහතනේ තියෙන්නේ. අර අතන පොඩි ගැප් එකක් තියෙනවා නේද? අර කන්දේම පොඩි අංශ කනුවට පොඩි කපපු ගැප් එකක් තියෙන්නේ. මේ කන්ද? නෑ අර මේ කන්ද. මේකේ. අර උඩ ලොකු කන්දක මෙහෙම පොඩි ගැප් එකක් වගේ. අර එහායි. ඔව් ඒක තමයි ලිප්ටන් සීට් කියලා තියෙන්නේ. අර මෙහෙ පල්ලෙහාට එහෙම. ඔව්. ඔකට ගියා අපි දැන් ගියද තියෙන කලින් සර්. මෙහි ආපු වෙලාව ඇල්ල. මෙතන ටවර් වගේ පේන්නේ අර ඒ කන්දෙම. ඔව්. ඒ නාය බැද්ද. හරි හරි. ඊට පස්සේ ඔහොම මේ පැත්තට ආපුවම බණ්ඩාරවල පැත්ත. යපන් ටවර් වගේ අපි මෙතන තියෙන අර කුඹල්වල චෛත්‍ය අර ඔය ඇල්ල පැත්තේ මේ දවස්වල ගොඩක් ප්‍රසිද්ධ එකක්. අරකද අර පේන්නේ? ඔව් මහ මෙවුනාව කියලා කුඹල්වල. ඒකනේ. ඒ කියන්නේ ඇල්ල තියෙන මේ වලේ. ඔව් මේ අපේ ඇල්ල තියෙන්නේ. මේ වලේ නේ. ඔව්. දැන් අපේ ඊයේ හිටපු වත්තේ බංගලාව මේ කුඹුරු ටික තියෙන්නේ. ඔය කුඹුරු ටිකට මේ පැත්තෙන් තියෙන බංගලාව. මේක පාමුලවල. බණ්ඩාරවල මෙන්න මේ පැත්ත ඉදල් ගස් ඉන්න අපුතලේ. මේ පැත්තේ නුවරඑළිය ඉදුරු තලාගල පැත්ත. ඊට මේ පැත්තට ඔය හයිපරස් එහෙම ඕම ඇවිල්ලා ඔය වලපනේ ඔය පැත්තෙන් අඟුරංකද මේ පැත්ත ඔය මයියංගල පැත්ත. මෙතනින් තියෙන ඔය නාරංගල කියලා කන්දක් ගොඩක් හයික් කරනවා කට්ටිය. බදුල්ල ටවුන් එක මෙතනින් පේනවා. මෙතන රෑත කන්දක් පේන ඕක ඔය අර මේ රෝබේරියේ ඉඳලා අර කන්දේ උඩ නිකන් ගස් ටිකක් හිටවලා වගේ පේන එකක් තියෙනවා ඕම. ඕක උඩින් පාරක් තියෙනවා මේ ගහ කිව්ලට බහින්න. ඔය කන්ද මුදුනේ. යන්නේ නැත පොඩ්ඩක්. මෙන්න මේ පැත්තෙන් ඔය ලොග්ගල් ඔයනේ. ලොග්ගල් ඔය තමයි පේන්නේ ඈත. මේ පැත්තෙන් පේන්නේ. නකලුත් පේනවද? නකල්ස් රේන්ජ් එකම පේනවා. මේ අද පොඩක් ක්ලියර් මදි. නැත්තම් ඔය කේල්පත්දෝරුව යහංගල. ඒ ටිකම බලන්න පුළුවන් නේ. හයි පීක් ඔය ඔක්කොම පේනවා. ඊට පස්සේ මේ පැත්තට ආවම මේ පැත්තෙන් මහ කුඩුගල. මහ කුඩුගල. මහ කුඩුගල මේ හැරෙදී. මේ පැත්තෙන් පිටු තලාගල නේ. ඊට පොඩ්ඩක් මෙහාට වෙන්න තමයි තොටුපොළ කන්ද හෝටන් ප්ලේස්. හෝටන් ප්ලේස්. දැන් මෙතන මේ ඉස්සරහින් අපිට පේන්නේ අර කසුන්ගේ ස්ප්‍රින් වැලි වත්ත. වත්ත. අර එහා පැත්තට එන්නේ බල්ලකඩුව වෙත්ත. එල්ල ටවුන් එක. එල්ල රොක් එකක් තියෙනවා. එල්ල රොක් එකක් පේනවා. එල්ල රොක් එක වෙනවා. ආයෙ වෙනවා අර මේ මහ මෙවුනාව. කුඹල්ල ලසපුව. කුඹල්ල ලසපුවනේ. ඉතින් දැන් මේ වෙලාව හවස 5ත් පහු වෙලා තියෙන්නේ. දැන් මෙතන මේ හවස ගාවත් ඉර බහින දර්ශන බලන්න පුළුවන්. ඉර බහින එක තමයි සන්සෙට් එක තමයි මෙතන හොඳම දෙන්නේ. හොඳම දෙන්නේ. ඉතින් මේ එහෙමනම් ඔයාලටත් පුළුවන් මේ බදුල්ල පැත්තේ සංචාරය කරොත් දවසක් මේ පැත්තේ ඇවිල්ලා සංචාරය කරන්න පුළුවන්. හැබැයි එනවනම් වත්තෙන් අවසරයක් ගන්න අවසරයක් අරගෙන එන්න වෙනවා. මොකද මේ අර පැත්තේ අතනිමුත් ගේට් එකක් දාලා තියෙනවා.
පහලින් අවසරයක් අරගෙන આવොත් කිසිම ගැටලුවක් නැතුව මේ වල සංචාරය සාර්ථක කරගන්න පුළුවන්. ඒ වුණා අපි පහලට බහිමුනේ. ඔයාගේ වීඩියෝ බලන හැම වෙලේම අපි දැන් මේ ෆැක්ටරි සන්දීප කියලා ඉන්න කිව්ව සෙට් එක ගියා කියලා ඔයා යත් බලනවා කියලා. ඒ සෙට් එකක් බලන්න. දින ගල මේ අහලා තිබ්බට මේ එන්න බැරුණ එන්න දැන් මේ කොහොමද දැන් වෙන කවුරුහරි බාහිර කට්ටිය එනවා නම් මොකද තියනවද පර්මිෂන් එක කරන් දෙන්නේ? සාමාන්‍ය පර්මිෂන් එක අරගෙන ඒව නැතුනේ අර වෙන මේ පාරේන බස් එක ඇවිල්ලා කෙනෙක් යනවනම් නෑ එහෙම යන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. වාහන වල එනවනම් පර්මිෂන් එක කරන් පර්මිෂන් එක අරගෙන වතු වල තියෙන සංස්කෘතිය තියෙනවා. වතු සංස්කෘතිය නෑ නෑ ඒක එනේ හොඳයි. එහෙම එතකොට දැන් ඔයාලත් දෙනුවත් වෙනවා නේ. නැත්නම් ප්‍රශ්න ගොඩයි නේ. ප්‍රශ්න ගොඩක් එනවනේ. ඒකේ තියෙන ආව ගිය කට්ටිය කවුද කියලා අපි දන්නවනේ එතකොට. හරියන සන්තෝසයි. ජය වේවා. අපි ආයෙන්නම් දවසක. ගෙයක් සුන්දර නිවහනක් කරන උද්‍යාන අලංකරණයේ 20 වසරක විශ්වාසය දිමුතු ගාඩන්ස්. Nissan Petrol Parts Modification Repair සඳහා Petrol Master Automotive Allowers සැබවින්ම මාස්ටර්.